පොඩක් නැවතුණා වතුර එකක් බොන්න. ඉතින් අපි ඉස්සරහට ගිහින් බලමු මොකද වෙන්නේ කියලා. Yo, what's up guys? ඉතින් අද අපි ඇවිල්ලා තියෙන ජංගල් හයික් එකකට. ඔයාලට පේනවා ඇති මේ පේන කැලේ. ඉතින් අපි කැලේ සුන්දරත්වය හොයාගෙන යන මේ ගමනේ. ඉතින් අපි යමු හයික් එකට. හරි guys, ඉතින් අපි පොඩ්ඩක් එන්න මෙතන ගිමන් හරින්න පොඩක් නැවතුණා වතුර එකක් බොන්න. ඉතින් අපි ඉස්සරහට ගිහින් බලමු මොකද වෙන්නේ කියලා. Ada hulam parak kena nih bah. පාර වැරදිලා තියෙන්නේ.